Hi යාළුවනේ, අද අපි අරන් ආවේ iPhone 13 Pro Max එකක ඩිස්ප්ලේ එක white වුණා නම් කොහොමද water resistant seal එකට කිසිම damage එකක් වෙන්නේ නැතුව මේ repair එක කරගන්නේ කියලා. වීඩියෝ අන්තිම වෙනකම් බලන්න. අපි මේ වීඩියෝ එකකින් පෙන්නනවා කොහොමද මේ repair එක perfectly කරගන්නේ කියලා. උලොන්ට බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එක අපි ගෙලවුවට පස්සේ water resistant seal එකට කිසිම damage එකක් නැහැ. ඔරිජිනල් තිබ්බ විදිහම තියෙනවා. ඉතින් repair එක කරලා ඉවරයි. ඔයාලට බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එක වැඩ කරනවා. ටච් එකකින් කිසිම අවුලක් නැහැ. ඔයාලන්ටත් අපිව කතා කරලා genuinely මෙන්න මේ වගේ repairs කරගන්න පුළුවන්. බාගයෙන් අපේ contact details දාලා තියෙනවා. අපේ videos දිගටම බලන කට්ටිය ඉන්නවනම් මේ වීඩියෝ එකකින් like එකක් දාලා අනිවාර්යෙන් අපිව follow කරලා තියාගන්න.